හෙලෝ කට්ටිය කොහොමද? ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ දේව් YouTube channel එකෙන් එන තවත් රිවිව් වීඩියෝ එකක් එක්ක. මේ දවස්වල Domino's ලා අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා බිරියානි එක. try කරලා බලන්න තමයි යන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ තියෙන එක ලොකු බරක් දැනෙන්නේ නෑ ඇත්තටම. දැන් පොඩි ප්‍රමාණයක් තමයි තේරෙන්නේ. ඕපන් කරලා බලමු අපි ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා. මේ අපිට පෙප්සියක් හම්බ වෙනවා ඒකත් එක්ක තව. කොයිල් එක ලොකු පෝෂන් එකක් නම් නෑ. ඒගොල්ලන්ගේ නෝමලි පෝෂන් එක තමයි තියෙන්නේ. මං හිතන්නේ බාස්මති රයිස් තමයි තියෙන්නේ. චිකන් තියෙනවා ඇඩ් කරලා. එහෙනම් අපි බලමු බිරියානි එකේ රස කොහොමද කියලා. මේ තියෙන්නේ මුලින්ම අපි දීලා තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොකුත් නැතුව නිකන් try කරලා බලමු රයිස් එක දාලා කොහොමද කියලා. ඇත්තටම රසක් තියෙනවා. ඒ කියන්නේ අමුතුම වයිබ් එකක් තියෙන එකේ. ඇත්තටම හොඳයි ඒකේ. අපි බලමු ඒගොල්ලෝ දීලා තියෙන චිකන් කරි එක ඒ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකත් එක්ක කොහොමද මැච් වෙන්නේ කියලා. ඒක වැන්නනේ. ඔව්. ඇත්තටම ඒ රහයි. හැබැයි පෝෂන් එක පොඩ්ඩක් මදි. ඒත් මං හිතනවා ඒක දීලා තියෙන ප්‍රයිස් එකත් එක්ක තියෙන පෝෂන් එක වර්ත් කියලා. මොකද මං හිතන්නේ මේක මේ ගුණේ කිය 499ක් වගේ මේ ගුණේ. එතකොට ඒ ප්‍රයිස් එකත් එක්ක බලද්දි 500ක බජට් එකට හොඳයි. කට්ටිය මගේ YouTube channel එක subscribe කරපු නැති අය subscribe කරගන්න. බෙල් icon එක ඕල් දාලා තියාගත්තොත් මං ගේන වීඩියෝ වලින් බලා ගන්න පුළුවන්. එහෙනම් subscribe කරන්න, TikTok follow කරලා තියාගන්න. මම ගිහින් එන්නම්. බායි, තවත් රිවිව් එකක් අරන් එන්නම්.